ආයුබෝවන් ඔයාලා හැමෝටම Cake and Shapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. ඉතින් දැනටමත් ඔයාලා දන්නවා අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මොකක්ද කියලා. ඉතින් මේ විදියට ලස්සනට soft එකට කොහොමද cupcakes හදාගන්නේ කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ගොඩාක් දෙනෙක් මගෙන් අහන දෙයක් තමයි cupcake එක හැදුවාම cupcake එක බහිනවා. ඒ වගේම liner එක තරමටවත් cupcake එක පිම්බිලා ඇවිල්ලා නැහැ. ඉතින් මේ වගේ ගොඩාක් ගැටලු ඔයාලට තියෙනවා. ඒත් එක්කම තවත් කෙනෙක්ට තියෙන ගැටලුවක් තමයි oven එක ඇතුලේ තියෙනකොට cupcake ටික හොඳට පිම්බිලා තියෙනවා. බේක් වුණාට පස්සේ එළියට අරගෙන ටික වෙලාවක් යනකොට ඒ පිම්බිච්ච ගතිය ඔක්කොම බැහැලා යනවා. ඉතින් ඒත් එක්කම තවත් කෙනෙක්ට තියෙන ගැටලුවක් තමයි cupcake ටික උඩ දුඹුරු පාට වෙලා කර වෙලා වගේ තියෙනවා. ඉතින් මේ වගේ ගැටලු ඔයාලටත් ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ හැම ගැටලුවකටම විසඳුමක් විදියට තමයි මේ වීඩියෝ එක අද මම කරන්න හිතුවේ. ඉතින් අපි නිවැරදිව cupcake එකක් බේක් කරනවා නම් මේ විදියට cupcake එකේ උඩ කහ පාටට හුරු රන්වන් පැහැයකට තමයි බේක් වෙන්න ඕනේ. ඒ වගේම cupcake එක liner එක තරමටම පිම්බිලා ඇවිල්ලා තියෙන්න ඕනේ. ඒ වගේම cupcake liner එකෙන් පිට batter එක ඉතිරිලා ගිහිල්ලා බේක් වෙලා තියෙන්න බෑ. මේ විදියට liner එකේ ඇතුළත ලස්සනට රවුමක් විදියට cupcake එක බේක් වෙලා තියෙන්න ඕනේ. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිලා බලමු මම කොහොමද මේ විදියට ලස්සනට cupcake ටික බේක් කරගත්තේ කියලා. සාමාන්‍යයෙන් අපිට කිලෝ එකේ බැටර් එකකින් කප්කේක් 24ක් නැත්නම් 26ක් වගේ ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. ඉතින් කිලෝ එකේ බැටර් එක හදන්න ඔයාලට හැම ඉන්ග්‍රීඩියන්ට් වලින්ම ග්‍රෑම් 250නේ ගන්නේ. අද මම ඕගොල්ලන්ට කප්කේක් 12ක් හදන්න තමයි කියලා දෙන්නේ. ඒ කියන්නේ හැම ඉන්ග්‍රීඩියන්ට් එකකින්ම ග්‍රෑම් 125 ගානේ අරගෙන ඉතින් ඒ සඳහා මට ඕන වෙනවා බිත්තර ග්‍රෑම් 125ක් ඒත් එක්කම බටර් ග්‍රෑම් 125ක් කාමර උෂ්ණත්වයේ තියෙන. ඉතින් ඒත් එක්කම මට අවශ්‍ය වෙනවා සීනි ග්‍රෑම් 125ක් ඒත් එක්කම පාම් පිටි ග්‍රෑම් 125ක්. ඉතින් මම මේ ගන්නේ සාමාන්‍ය පාම් පිටි. ඉතින් මේකට මම බේකින් පවුඩර් තේ හැඳි 1යි කාලක් සහ බේකින් සෝඩා තේ හැඳි කාලක් භාවිතා කරා. ඉතින් හොඳට හලලා තමයි අරගෙන තියෙන්නේ. තවත් දෙයක් කියන්න ඕනේ මම හදන කේක් වලට කේක් පිටි භාවිතා කරන්නේ මම භාවිතා කරන්නේ සාමාන්‍ය පාම් පිටි. ඉතින් තවත් කෙනෙක් බලනවා ඇති ඇයි බේකින් සෝඩා එකතු කරන්න කියලා. අපි චොක්ලට් කේක් වලට විතරනේ බේකින් සෝඩා දාන්නේ කියලා හිතනවා ඇති. ඉතින් අදින් පස්සේ ඔයාලත් ඔයාලගේ කේක් වලට බේකින් සෝඩා ටිකකුත් එකතු කරලා බලන්න. මම බටර් කේක් වලටත් බේකින් සෝඩා එකතු කරනවා. ඉතින් බටර් කේක් වලට කප් කේක් වලට කියලා වෙනසක් නැහැ. එකම රෙසිපි එක තමයි මම භාවිතා කරන්නේ. ඉතින් ඔයාලගේ කේක් එක බහිනවා කියන ගැටලුව තියෙනවා නම් ඔයාලත් අද ඉඳන් බේකින් සෝඩා පොඩ්ඩක් එකතු කරලා බලන්න කොහොමද වෙනස කියලා. ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා ෆ්‍රෙෂ් මිල්ක් මේස් හැඳි දෙකක්. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් නැති වෙලාවට ඔයාලට පුළුවන් ඔයාලා බොන කිරිපිටි තේ හැඳි එකකට උණු වතුර මේස් හැඳි දෙකක් දාලා මේ විදියට සුදු පාටට කිරි එක හදාගන්න. ඉතින් ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා වැනිලා තේ හැන්දක්. ඉතින් මේ ටික තමයි මට කප්කේක් 12 හදන්න අවශ්‍ය වෙන්නේ. එහෙනම් ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම රූම් ටෙම්පරේචර් එකේ තියාගත්ත බටර් ටික මම මේ විදියට බෝල් එකට දාලා මේක බීට් කරගන්නවා. ඉතින් අපි මේකේ පාට ලා පැහැයට හැරෙනකන් බීට් කරගන්න ඕනේ. ඉතින් මීඩියම් ස්පීඩ් එකේ මම විනාඩි 2ක් විතර මේ විදියට බීට් කරගන්නවා. ඉතින් විනාඩි 2ක් විතර බීට් කරගත්තට පස්සේ අපි මේක නවත්තලා බෝල් එක වටේ තියෙන බටර් ටික නැවතත් හොඳින් ස්ක්‍රේප් කරලා නැවතත් විනාඩියක් විතර මේ විදියට මම මීඩියම් ස්පීඩ් එකේ ගහ ගන්නවා. ඉතින් බටර් එකේ පැහැය අඩු වෙනකන් ඔයාලට මේ විදියට බීට් කරගන්න ඕනේ. ඉතින් මේ විදියට බටර් එකේ පැහැය අඩු වුණාට පස්සේ මම බෝල් එක හොඳින් මේ විදියට ස්ක්‍රේප් කරලා සීනි ටික එකතු කරගන්න තමයි හදන්නේ. ඉතින් සීනි ටික මම මේ විදියට එකපාරටම දාගෙන තවත් විනාඩි කිහිපයක් හොඳින් බීට් කරගන්නවා.
ඉතින් බීට් කරන අතරතුර මේ විදියට බෝල් එක වටේ තියෙන ටික ස්ක්‍රේප් කරන්න අමතක කරන්න එපා. බටර් සහ සීනි හොඳින් එකට මිශ්‍ර වෙන්න ඕනේ. ඉතින් බටර් සහ සීනි දිය වෙනකම්ම මේ විදියට බීට් කරන්න ඕන නැහැ. මීඩියම් ස්පීඩ් එකේ විනාඩි 2-3ක් බටරුයි සීනි හොඳින් මික්ස් වෙනකන් තමයි අපි මේක බීට් කරගන්න ඕනේ. ඉතින් විනාඩි කිහිපයක් මේ විදියට බීට් කරගත්තට පස්සේ මම බිත්තර එකතු කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මේ විදියට බිත්තර එකින් එක තමයි අපි දාන්න ඕනේ. එක බිත්තරයක් දාලා විනාඩියක් බීට් කරන්න. ඊට පස්සේ අනිත් බිත්තරේ දාන්න. ඊට පස්සේ තවත් විනාඩියක් බීට් කරන්න. ඊට පස්සේ අනිත් බිත්තරේ දාන්න. ඉතින් මේ විදියට බිත්තර 3 විනාඩිය බීට් කරගෙන බිත්තර ටික ඔක්කොම දැම්මට පස්සේ අපි මේක සීනි ටික දිය වෙන තරමටම බීට් කරගන්න ඕනේ. ඒ කියන්නේ තවත් විනාඩි 2-3ක් ඔයාලා මේක බීට් කරන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මිශ්‍රණය පොඩ්ඩක් ඇඟිලි දෙකෙන් අල්ලලා බලන්න සීනි කැට වගේ අහු වෙනවද කියලා. එහෙම අහු වෙන්නේ නැති වෙන තරමට ඔයාලා බිත්තර ටික මේ විදියට බීට් කරගන්න ඕනේ. ඉතින් බිත්තර ටික හොඳින් බීට් වුණොත් තමයි කේක් එකේ වොලියුම් එක එන්නේ. බිත්තර ටික හරියට බීට් වුනේ නැත්නම් තමයි ඔයාලා ඔය කියන්නේ කේක් එක බහිනවා කියලා. ඉතින් සීනි ටික දිය වෙනකම්ම ඔයාලා මේ විදියට බිත්තර ටික හොඳින් බීට් කරගන්න. සීනි ටික දිය වෙන තරමට විතරක් බිත්තර ටික බීට් කරගන්න. ඕවර් බීට් කරන්න එපා. ඊට පස්සේ මම පාන් පිටි එකතු කරගන්නවා. පාන් පිටි ටික තමයි මම මිශ්‍රණයට එකතු කරගන්නේ. ඉතින් බීටර් එකේ ස්පීඩ් එක අඩුම ස්පීඩ් එකට දාලා තමයි මේක කරන්න ඕනේ. ඉතින් පාන් පිටි ටික ඔක්කොම මම මේ විදියට ටිකෙන් ටික මිශ්‍රණයට එකතු කරගන්නවා. පාන් පිටි ටික ඔක්කොම එකතු කරාට පස්සේ මම බෝල් එක මේ විදියට හොඳින් ස්ක්‍රේප් කරගන්නවා. ඊට පස්සේ ලෝ ස්පීඩ් එකේ නැවතත් බීට් කරන්න පටන් ගන්නවා. ඉතින් ඒ අතරතුර මම කිරි මේස හැඳි දෙක සහ වැනිලා තේ හැඳ මේකට එකතු කරගන්නවා. ඉතින් ඊට පස්සේ තවත් විනාඩි 2ක් විතර ලෝ ස්පීඩ් එකේ බීට් කරගත්තාම ඇති ඔක්කොම ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මිශ්‍ර වෙනකන්. ඉතින් ඕනවට වඩා බීට් කරන්න එපා. ඔක්කොම ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මිශ්‍ර වෙනකන් විතරක් බීට් කරාම හොඳටම ඇති. ඉතින් දැන් මගේ කේක් බැටර් එක රෙඩි. මට දැන් කප් කේක් ටික හදා ගන්න පුළුවන්. මේ බැටර් එක බීට් කරලා ඉවර වෙන්න කොච්චර වෙලාවක් යනවද කියලා හරියටම මට ඔයගලන්ට කියන්න බෑ. ඉතින් මේක කරන පිළිවෙල මම ඔයාලට කියන්නම්. පළවෙනි එක තමයි බටර් එක කාම රුෂ්ණත්වයේ තියලා අරගෙන බටර් එකේ පැහැය ලා පාටක් වෙනකම් බීට් කරන්න. ඊට පස්සේ සීනි එකතු කරලා සීනි ටිකයි බටර් ටිකයි මික්ස් වෙනකම් විතරක් බීට් කරන්න. තුන්වෙනි එක තමයි බිත්තර එකතු කරනකොට එකින් එක එකතු කරන්න. එක බිත්තරයක් එකතු කරලා විනාඩියක් බීට් කරන්න. අනිත් බිත්තරය එකතු කරලා තව විනාඩියක් බීට් කරන්න. ඉතින් මේ විදියට බිත්තර ඔක්කොම එකතු කරාට පස්සේ සීනි ටික දිය වෙනකන් විතරක් මිශ්‍රණය බීට් කරන්න. ඉතින් මේ හැමදේම කරන්න ඕනේ මීඩියම් ස්පීඩ් එකේ. ඊට පස්සේ පාන් පිටි ටිකෙන් ටික එකතු කරන්න ගොඩාක්ම අඩුම ස්පීඩ් එකකින්. ඉතින් පාන් පිටි ටික මිශ්‍ර වුණාට පස්සේ කිරි ටිකයි වැනිලා ටිකයි දාලා පාන් පිටි ටික මිශ්‍ර වෙනකන් විතරක් බීට් කරන්න. ඕවර් බීට් කරන්න එපා. ඉතින් මේ විදියට ඔයාලා අනුගමනය කළොත් ඔයාලට නිවැරදි බැටර් එකක් හදාගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් මතක තියාගන්න තව කෙනෙක් එයාගේ බැටර් එක විනාඩි 10න් 15න් හැදුවා කියලා ඔයත් ඔයාගේ බැටර් එක විනාඩි 10න් 15න් ඉවර කරන්න කියලා නීතියක් නැහැ. ඔයාගේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හරියට දිය වෙන්න සහ මිශ්‍ර වෙන්න ඕනේ. ඉතින් තව කෙනෙක් විනාඩි 10කින් හැදුවයි කියලා ඔයත් විනාඩි 10කින් හදන්න ගියොත් ඔයාගේ සීනි ටික සහ අනිත් ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හරියට මිශ්‍ර වුණේ නැත්නම් ඔයාගේ බැටර් එක නිවැරදිව එන්නේ නැහැ. ඉතින් ඒ දේ හොඳින් මතක තියාගන්න. ඉතින් එහෙම කිව්වයි කියලා ඔයාට විනාඩි 30ක් 40ක් මේ මිශ්‍රණය බීට් කරන්න බෑ. විශේෂයෙන් මතක තියාගන්න විනාඩි 20ක් ඇතුළත සම්පූර්ණයෙන් ඔයාට කේක් බැටර් එකක් ගාලා ඉවර කරගන්න පුළුවන්. මම කලින් සඳහන් කරපු කරුණු 4 අනුගමනය කළොත් ඔයාලට නිවැරදි කේක් බැටර් එකක් හදාගන්න පුළුවන්. ඉතින් එහෙනම් මම දැන් ලෑස්ති වෙන්නේ කප් කේක් ට්‍රේ එක ලෑස්ති කරගන්න. ඉතින් මේ තියෙන්නේ අපි සාමාන්‍යයෙන් භාවිතා කරන කප් කේක් ලයිනර්ස්. ඉතින් දැන් මම
මේ කප් කේක් ලයිනර්ස් ටික මේ ට්‍රේ එකට මේ විදිහට දාගන්නවා. ඉතින් මේ බැටර් එකෙන් මට කප් කේක්ස් 13ක් හදාගන්න පුළුවන් වුණා. කප් කේක් 12ක් 13ක් වගේ තමයි ග්‍රෑම් 500 බැටර් එකෙන් අපිට හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා කිලෝ 1 බැටර් එකක් හදාගත්තොත් කප් කේක් 24ක් 26ක් වගේ හදාගන්න පුළුවන්. ඉතින් මම හදාගත්ත බැටර් එක මේ විදිහකට භාජනයකට දාගත්තා. ඉතින් ඊට පස්සේ මම මේ වගේ මේස හැන්දක් තමයි භාවිතා කරන්නේ. ඉතින් මේ මේස හැන්දෙන් සම්පූර්ණයෙන් එකක් තමයි මම එක කප් කේක් එකකට දාන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම ගන්න ප්‍රමාණය ගොඩාක් පුරවලා ගන්නෙත් නැහැ. මේස හැන්දට අඩුවෙන් ගන්නෙත් නැහැ. සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට කප් කේක් ලයිනර් එකෙන් 4න් 3ක් පිරෙන ප්‍රමාණය තමයි මම මේස හැන්දට ගන්නෙ. ඉතින් මේ විදිහට සාමාන්‍යයෙන් අපි මේස හැන්දකට ගන්න ප්‍රමාණය මේ විදිහට මම හැම කප් කේක් එකකටම දාගන්නවා. කප් කේක් ලයිනර්ස් 12ටම පිරෙවට පස්සේ මට තව එක කප් කේක් එකකට බැටර් එක ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ඒකත් මම එක ලයිනර් එකකට දාගන්නවා. ඉතින් බැටර් එක දාගත්තට පස්සේ මේක මම මේසෙ උඩ මේ විදියට පොඩ්ඩක් මේ වගේ ටැප් කරනවා. ඉතින් ඊට පස්සේ තමයි අපි oven එකට දාගන්නේ. ඉතින් ඔන්න මම අනිත් බැටර් එකේ ඉතුරු ටිකත් තව කප් කේක් ලයිනර් එකකට මේ විදියට දාගත්තා. දාගෙන ඒකත් හොඳට මේසෙට මේ විදියට ටැප් කරගත්තා. ඔයාලට පේනවා ඇති මම කප් කේක් ලයිනර් එකෙන් 4න් 3ක් පිරෙන්න තමයි බැටර් එක දාගෙන තියෙන්නේ. ඉතිරි ප්‍රමාණය තියෙන්න ඕනි කප් කේක් එක බේක් වෙලා උඩට එන්න. ඉතින් කප් කේක් එක උඩටම බැටර් එක දැම්මොත් එතකොට තමයි කප් කේක් එක ඕෆ්ලෝ වෙලා බේක් වෙන්නේ. ඉතින් මේ විදිහට මම කප් කේක් ටික හදන අතරතුරේ මගේ oven එක සෙල්සියස් අංශක 160ට විනාඩි 10ක් හීට් වෙන්න තිබ්බා. ඉතින් ඊට පස්සේ මම ඔන්න දැන් මගේ කප් කේක් ටික oven එකට දාලා තව විනාඩි 25ක් මම මේක බේක් කරගන්නවා. ඉතින් මේ තමයි මම මගේ oven එකේ උෂ්ණත්වය සහ වේලාව හඳුනගෙන තියෙන විදිය. ඉතින් මම භාවිතා කරන්නේ Black & Decker oven එකක්. ඉතින් ඒ oven එකේ heat එක අනුව මම සෙල්සියස් අංශක 160ට ෆෑන් එක උඩ යට දෙකම on කරලා විනාඩි 25ක් වගේ තමයි කප් කේක් ටිකක් බේක් කරගන්නේ. ඉතින් ඔයාලා මුලින්ම ඔයාලගේ oven එකේ උෂ්ණත්වය සහ වේලාව හඳුනා ගැනීම විශේෂ වෙනවා. ඉතින් 180ට තියෙනවා නම් 180 උෂ්ණත්වයට විනාඩි 10ක් oven එක ප්‍රීහීට් කරලා විනාඩි 20ක් වගේ තමයි සාමාන්‍යයෙන් කප් කේක් ටිකක් බේක් වෙන්න යන්නේ. ඉතින් මේ තියෙන්නේ විනාඩි 10කට විතර පස්සේ බාගෙට බේක් වෙලා තියෙන කප් කේක් ටික. ඉතින් ඔයාලට පේනවා ඇති පොඩ්ඩක්වත් ඕෆ්ලෝ වෙලා නැහැ. ඒ වගේම උඩ පොඩ්ඩක්වත් කර වෙලා නැහැ. ඉතින් oven එකේ මැද රැක් එකේ තමයි ඔයාලා මේ විදියට කප් කේක් ටික බේක් කරගන්න ඕනේ. ඔන්න ඉතින් විනාඩි 25ක් බේක් වෙලා ඉවර වුණාට පස්සේ කප් කේක් ටික මම එළියට ගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති කහ පාටට හුරු රන්වන් පහයක් කප් කේක් වල උඩ තියෙන්නේ. ඉතින් පොඩ්ඩක්වත් දුඹුරු පාට වෙලා පිච්චිලා නැහැ. විශේෂයෙන් මතක තියාගන්න ඔයාලා මේ කප් කේක් ටික බේක් කරගන්න ඕනේ ඔයාලගේ oven එකේ මැද රැක් එකේ. ඉතින් මම දැන් කප් කේක් ටික මේ ට්‍රේ එකෙන් ගලවන්නේ නැහැ. මේ රස්නෙම්ම මම විනාඩි 15ක් විතර කප් කේක් ටික හොඳින් නිවෙන්න අරිනවා. දැන් විනාඩි 15කට පස්සේ කප් කේක් ටික හොඳින් නිවිලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති අපි oven එකෙන් එළියට ගත්ත විදියටම විනාඩි 15කට පස්සෙත් කප් කේක් ටික ඒ විදියටම තියෙනවා. පොඩ්ඩක්වත් බැහැලා නැහැ. ඉතින් ඔයාලට මම එක දෙයක් කියන්නම්. ඔයාලා කප් කේක් ටික oven එකෙන් එළියට ගත්ත ගමන් ට්‍රේ එකෙන් එළියට අරන් තියන්න එපා. විනාඩි 15ක් හොඳින් නිවෙනකන් ට්‍රේ එකේම තියෙන්න අරින්න. ඔයාලට පේනවා ඇති කප් කේක් ටික එකම විදියට එකම පාටට එකම සයිස් එකට බේක් වෙලා තියෙනවා. ඉතින් oven එකෙන් එළියට ගත්ත ගමන් කප් කේක් ටික ට්‍රේ එකෙන් එළියට ගත්තොත් තමයි කප් කේක් එක ගොඩක් වෙලාට බහින්නේ. ඉතින් විනාඩි 15ක් නිවෙනකන් හොඳින් කප් කේක් ටික කප් කේක් ට්‍රේ එකේම මේ විදියට තියෙන්න අරින්න.
ඒත් එක්කම කප් කේක් සම්බන්ධව තියෙන තවත් ගැටලුවක් තමයි කප් කේක් ටික බේක් කරාට පස්සේ මේ විදියට ලයින් එක පිටිපස්සේ තෙල් මතුවෙනවා කියන එක. ඉතින් ඒක ගැටලුවක් නෙමෙයි. අපි බැටර් එක හදන්නේ බටර් වලින්නේ. අනිත් එක කප් කේක් ලයින් එක ගොඩාක් ඝනකමක් නැහැ. ඉතින් බේක් වුණාට පස්සේ අනිවාර්යයෙන්ම ලයින් එකට බටර් එකේ තියෙන තෙල් ගතිය උරා ගන්නවා. ඉතින් ඒකට තියෙන විසඳුම තමයි හැම කප් කේක් එකකම අඩිය ඔයාලා ටිෂු එකක් අරගෙන මේ විදියට පියදාන්න. එතකොට ඒ ගැටලුවටත් විසඳුමක් ඔන්න මම ඔයාලට කිව්වා. ඉතින් මේ විදියට තමයි නිවැරදිව මම කප් කේක් හදාගන්නේ. ඉතින් කප් කේක් වලට සහ බටර් කේක් වලට කියලා වෙනම රෙසිපි එකක් නැහැ. එකම රෙසිපි එක තමයි අපි භාවිතා කරන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් කප් කේක් ගැන තියෙන ගැටලු වලට ඔයාලට විසඳුම් ලැබෙන්න ඇති කියලා විශ්වාස කරනවා. ඉතින් එහෙනම් තවත් මේ වගේම වීඩියෝ එකකින් ඔයාලව නැවතත් හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.